හායි යාළුවනේ, කොහොමද ඔයාලට? ගෙදරට බඩු ටිකක් අරන් යන්න මං ආවා ටවුන් එකට. මට හිතුණා ඔයාලත් එක්කත් බෙදා ගන්න කියලා. ඒ නිසා වීඩියෝ ටිකකුත් ගත්තා. මිල ගැන කතා කරොත් යාළුවනේ, රුපියල් 60, 20, 40 ඉඳන් ගෙදරට ඕන උපකරණ තියෙනවා යාළුවනේ මෙතන. මමත් බඩු ටිකක් අරන් ගියා බලන්නකෝ දැන්. පොඩි පොඩි බඩු ගොඩක් ගත්තා යාළුවනේ. වීඩියෝ එක දිගටම බලන් යන්න. ඒවට ගියපු සම්පූර්ණ මුදල මං කියන්නම්. එකින් එකට නම් මට මතක නැහැ. මේ බඩු ඔක්කොම ටිකට මට ගියේ යාළුවනේ රුපියල් 9600ක් වගේ. මං ඉතින් චූටි චූටි බඩු ගොඩාක් ගත්ත නිසා ඒ මිල ගියා යාළුවනේ. අපේ ලතෙව් මැණික එයාගේ සීයා ළඟ තියලා තමා අපි දෙන්නා ටවුන් එකට ගිහින් එන්න ගියේ යාළුවනේ. අද නම් වීඩියෝ එකේ ලතිව් මැණික නැහැ. එයත් එක්ක ලස්සන වීඩියෝ ටිකක් අරන් එන්නම් යාළුවනේ. අපේ වීඩියෝ බලන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න යාළුවනේ. එහෙනම් ඔයාලා හැමෝටම බුදු සරණයි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.